සම්පූර්ණ කතාව පටලගෙන ඒ ගැන දුකයි ගොඩයි අප පැහැදිලි දැන් ඉවසන් ඉන්න මම පැහැදිලි කරනකම් මේ වචන විසනකම් නොපෙනුනත් ඇතුළාතේ කෙනෙකුගේ කිලුටුවක් පාවි අපි අත්දැකීම් ගැන කියවිත දුක ගැන ගිලුණු ඇස් කියාවි දාපු සැප ගැන පොත් ගණන් කට වහන් බලන් ඉන්නේ උන් ඇස් අරන් රැළම බැස්සනම් වලට කැස්සේ නෑ ඩෙයිලි මුන් තරම් රහසේ පව් කළේ නෑ මම සිල් අරන් බුරපු බල්ලොන්ට ගැහුවා නම් ගල් අරන් උන්ව මරපු එකෙක් වෙන මං තරම් මේකේ ගලපන වචනෙන් පවා දිය කළ දෙසවන් සැනකින් දවා දෙවියන්ට පිස්සුද මේ මගෙත් එක්ක තරඟෙට පඹයක එව්වේ ඇයි මිනිහෙට අන්දවා ඒයි ඇති අලු යට ගිනි මතු වෙන බලාගෙන උඩට නිහඬව මතු පිටි පෙන නිවි ගිය විලසිම ආවොත් ආයේ උඩටම දැල් වෙවි දිගටම තොපි දඟලලා අමාරුවේ කැස්සා මගේ බෝලේ කෙමිකල නැතුවම බැස්සා කකුල් දෙක ළඟ ඉර නම දන ගස්සම පෙන්නුවා කවුද කියලා තවමත් මා ජීවිතේ අරමුණු පාර වලල්ලක් වගේ මාව රැක්කා ස්ථිර මම දැක්කා සමහර කොල්ලෝ හින කුණු කොලේ වික්කා දුකයි මොන කරන්නද කාලකණ්ණි හින්දා මේ රට මේක මොලේ ගාන ගේමක් විශ්වාසේ තියන්න බෑ කිසි කෙනෙක් මත මට යන්න ඕන පාර තිබේ සිතියමෙන් පිට වැරදි පැටවුවේ නෑ මං කිසි කෙනෙක් පිට මේ ගලන්නේ වචන නෙවෙයි රස දිය දිය කරන්නේ බොලාගේ කොඳු නාරටිය 999 වෙනි මැදිරිය ඇහෙන්නේ හතර නගන මර බිය නිග සිංහයෝ වගේ ආවි නරි පොරවගෙන හැම අඳුර ගන්න බැරි එකෙක් නෙවෙයි මම ළඟට එන්න කලින් එලෙව මම රැළ ඒකයි උන්ට වස ඇහෙද්දි මගේ නම ප්‍රසිද්ධියේ අපහාස කරයි රහසෙම මව අනුකරණය කරයි ඒකයි ඇත්ත මං එලවන්නේ නැත්තේ උටත් ඕනේ ඉන්න අද මම ඉන්න තත්ත්වෙන් හඳ මෝදු වෙලා ගොඩ එන්නේ බඩදිය කලබල වෙන්න එපා මේක මුල් අවදිය මේකේ කාටවත් මං ඇදලා නෑ දරදිය එකෙක් නෙවෙයි මම එක එකාගේ කරින් ගොඩ ගිය ඒක නිසා ඇඹරෙන්නේ මම කාලඟවත් ඇවිදින්න බෑ උඹට මම යන පාරකවත් පැටලෙන තියෙන්නේ උඹට නම් ඕනෙකම කාය කියන්නම් ඒක තනිකර මෝඩකම මොලේ උපරිම ක්‍රියාකාරී තත්ත්වේ මගේ වද සැප වැඩි කෙලින්ම සුරාන්තේ කෙලවන උන්ට අවස්ථාවක් දුන්නා වදන්න ගිනි අවි වැහෙන්නේ සුන්නා.